මගේ යාළුවෝ සියලු දෙනාම තා සාදරයෙන් පිළිගන්නවා SL Guide YouTube channel එකට. අද ඔයාලට වීඩියෝ එකක් කතා කරන්න යාළුවනේ BNB Coin claim කරන්න පුළුවන් විනාඩි 5න් පාඩ BNB Coin claim කරන්න පුළුවන් හොඳ site එකක්. මේකට අනිවාර්යයෙන්ම වගේ Trust Wallet app එක හරහා තමයි මේකෙන් අපි මේක මේ free දෙන BNB Coin claim කරන්න කියලා මේක හොඳ site එකක් ඉඳලා සුවර් සයිට් එකක් ඉඳලා අනිවාර්යයෙන්ම මේක කරන්න. අපි වැඩි කතා කරලා බලමු මොකද්ද මේ site එක කොහොමද මේකෙන් BNB Coin claim කරන්න කියලා. සම්පූර්ණ වීඩියෝ එක බලන්න යාළුවනේ. අපි වීඩියෝ එකට යමු. හරි ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාත් Trust Wallet app එකට මේ විදිහට log වෙන්න. log වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා මේ smart chain කියලා. ඔයාලට smart chain කියන මේ token එක active කරලා නැත්නම් මෙන්න මේ දකුණු පැත්තේ උඩින්ම ඔයාලට touch එකක් දෙන්න. touch එකක් දීලා මෙතන මේ smart chain කියන එක BNB කියන එක search කරගෙන මේ වගේ මේ active කරගන්න. මේකට දකුණු පැත්තට drag කරලා මේ token එක active කරගන්න. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ මෙන්න මෙතන මේ smart chain කියන තැනට click කරන්න. ඊට පස්සේ මෙන්න මේ address එක එහෙම නැත්නම් මේ address එක copy කරගන්න මේ විදිහට. copy කරගෙන ආපහු back යන්න. back ගිහිල්ලා මෙන්න මෙතන මේ පල්ලෙහා තියෙනවා dApps කියලා. මේ dApps කියන තැනට click කරන්න. click කරාට පස්සේ ඔයාට වීඩියෝ එක පල්ලෙහා description එකේ link එකක් තියෙනවා. ඒ link එකෙන් තමයි යන්න ඕනේ යාළුවනේ. මේ link එක copy කරගන්න. copy කරගෙන මෙන්න මේ උඩ තැනට මෙන්න මෙතන paste කරන්න. paste කරලා ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. අනිවාර්යයෙන්ම මෙන්න මේ විදිහට තියෙන්න ඕනේ. ඒ වගේම ඊට පස්සේ ඔයා කරන්න ඕනේ මෙන්න මෙතන login කියලා තියෙනවා මේ කහ පාට ටැබ් එක. මෙන්න මේ login කියන තැනට click කරන්න. ඊට පස්සේ ඔයාට අර මම කියවනේ Trust Wallet එකේ smart chain කියන address එක copy කරගන්න කියලා. එන්නේ address එක copy කරගත්ත address එක මෙන්න මෙතනට දෙන්න. මේ copy කරගත්ත address එක මෙන්න මෙතන paste දෙන්න. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා recaptcha code එකත් ඒක ටික් එකක් දාන්න. ඊට පස්සේ මෙන්න මෙතන register login කියලා කොළ පාටින් මෙන්න මේ register login කියන එක එකපාරක් click කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට ඔයාව මේ site එකට අරගෙන යනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන claim now කියලා තියෙනවා. ඒ වගේම මෙතන මේ recaptcha code එකක් තියෙනවා. ඉන්නේ recaptcha code එකත් ඔයා fill කරගන්න ඕනේ. හරි මේ විදිහට recaptcha code එක fill කරගත්තට පස්සේ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඔයා මෙන්න මෙතන දෙන්න ඕනේ මෙන්න මේ claim now කියන ටැබ් එක. මෙන්න මේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන කහ පාටින් තියෙන claim now කියන එක. මෙන්න මේ claim now කියන එක එකපාරක් ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ උඩින් මැසේජ් එකක් වෙනවා කොළ පාටින්. Congratulations you have successfully claim BNB coin කියලා. ඒ කියන්නේ ඔයා මේකේ පල්ලෙහාට ආවට පස්සේ පොඩ්ඩක් බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා ඔයාගේ BNB coin. මෙන්න මේ BNB coin එකතු කරගන්න ඉක්මනටම ඔයාලට withdrawal එකට යන්න පුළුවන්. අනිවාර්යයෙන්ම මේක හොඳ site එකක් BNB coin. ඒ කියන්නේ ඔයාලට විනාඩි 5කට සැරයක් තමයි මේකෙන් මේ claim කරන්න වෙන්නේ. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් මේක Trust Wallet app එකකින් විතරක් නෙමෙයි මේ SafePal කියන app එකේ dApps ගිහිල්ලා මේ Trust Wallet එක වගේ මම කියපු විදිහටම එතන ගිහිල්ලත් ඒ description එකේ තියෙන link එකෙන් ගිහිල්ලා copy කරලා මේක මේ විදිහට claim කරන්න පුළුවන්. ඒ හින්දා ඒ app දෙකෙන්ම ඔයාලට claim කරගන්න පුළුවන්. මේක Trust Wallet app එකෙන් විතරක් නෙමෙයි. මම ඔයාලට පෙන්නන්නේ Trust Wallet app එකෙන් කොහොමද මේක claim කරන්න කියලා. Trust Wallet එකෙන් ලේසි ඒකින්ද හැමෝම ගොඩක් දෙනෙක් කරන්නේ මේ Trust Wallet එකෙන් ඉඳලා ඔයා Trust Wallet එකෙන් කරන්න. ඒ වගේ මේ වගේ තව බලා ගන්න පුළුවන් deposit කරලා මේක වැඩි coin ප්‍රමාණයක් එකපාර claim කරන්න පුළුවන්. ඔයා එහෙම කරන්න යන්න අවශ්‍ය නැහැ. එහෙම කරන්නවත් යන්න එපා. කිසිම දෙයක් මේක deposit කරන්න යන්න එපා. ඔයා මේ free දෙන coin ටික එකතු කරලා තියාගන්න. ඒකෙන් අනිවාර්යයෙන්ම ඔයා කිසිම දෙයකට මේක සල්ලි යොදවන්න එපා. free දෙන coin ටික විතරක් මේකෙන් එකතු කරලා තියාගන්න. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් ඔයා register කරන දුන්න email address එක තියෙන BNB address එක smart chain address එක. ඒ වගේම ඔයාගේ wallet balance එක බලා ගන්න පුළුවන්. ඒක minimum ආවට පස්සේ ඒක minimum තියෙන්න ඕනේ 0.04ක් තියෙන්න ඕනේ minimum. ඊට පස්සේ තමයි මේක withdrawal එකට අපිට යන්න පුළුවන් ඉන්නේ. කෙලින්ම smart chain එක අපේ Trust Wallet එකට මේක withdrawal එක එනවා. ඒ වගේම ඔයාගේ බලා ගන්න පුළුවන් මෙතන referral link. මෙතන තියෙනවා your referral link කියන මෙන්න මේක copy කරගන්න යාළුවෝ මේක copy කරලා share කරනවා. කැමති platform එක share කරන්න පුළුවන් මේක share කරලා cut එකතු කරන්න මේ site එකට. ඊට පස්සේ ඒගොල්ලෝ ආගේ මේ Trust Wallet එක හරහා ගිහිල්ලා register වුණොත් register වෙලා claim කළොත් ඒ claim කරන එකෙන් 10%ක
කමිෂන් එකක් ඔයාට ගන්න පුළුවන්. ඒ විදිහට තමයි මේ ඇප් එක නැත්නම් මේ සයිට් එක හදලා තියෙන්නේ. ඒකින්ද එහෙම කළා රෙෆරල් වැඩිපුර එකතු කරලා තියාගත්තොත් ඔයාට ඉක්මනටම විත්ඩ්‍රෝල් එකට එක දවසකින් වුණත් විත්ඩ්‍රෝල් එකට යන්න පුළුවන්. ඒකින්ද ඔයාට තියෙන විනාඩි 5න් පාට මේකේ මේ ෆ්‍රී දෙන BNB coin ටික එකතු කරලා තියාගන්න විතරයි. ඒ වගේම තාම ගොඩක් ප්ලේස් රෙජිස්ටර් වෙලා නැහැ. ඒකින්ද ඔයා දැම්ම තාම පරක්කු නැහැ මේකේ වැඩ කරන්න. ඒකින්ද වැඩ කරලා BNB coin එකතු කරලා තියාගන්න. මොකද BNB coin එක ඔයාට බලා ගන්න පුළුවන් ඩොලර් 500 ඉක්මවලා තියෙන එකේ 500ට වැඩිය BNB coin එක වටිනාකම තියෙනවා. ඒකින්ද මේ නිකන් දෙන coin ටික හරි එකතු කරලා තියාගන්න. අපේ channel එකේ හැමදාම කියන්නේ ඊයෝ දෙයක් තමයි සතේ හරි කමන්නේ එකතු කරලා තියාගන්න. ඉස්සරහට ඒක ලොකු වැලියු එකක් එනවා අනිවාර්යයෙන්ම. ඒ ටික තමයි යාළුවනේ ඔයාලට කියන්න ඕනලා තිබ්බේ. ඒ වගේම මට මොකක් හරි ගැටලුවක් තියෙනවා වීඩියෝ එක බලලා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් විතර දාන්න මම ඒකට රිප්ලයි කරනවා. ඒ වගේම ඔයාට මගේ WhatsApp නම්බර් එකට මම මැසේජ් එකක් දාන්න පුළුවන්. මම ඒකටත් අනිවාර්යයෙන්ම රිප්ලයි කරනවා. ඒ වගේම මේ වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, තව කාට හරි පේන ෂෙයා කරන්න. ඒ වගේම පුංචි ඉල්ලීමක් තියෙනවා. ඔයා තාම අපේ channel එකට අලුත් කෙනෙක් නම් පල්ලා තියෙන අතුපාට බටන් එක ක්ලික් කරලා අපිව subscribe කරන්න. ඒ වගේම bell icon එක ක්ලික් කරලා තිබුණොත් අපි අලුත් වීඩියෝ දැම්මේ ගාම ඉක්මනටම notification එකක් විතර ගෙන්න ගන්න පුළුවන්. අද වීඩියෝෙන් කතා කළේ BNB coin claim කරන්න පුළුවන් විනාඩි 5න් පාට claim කරන්න පුළුවන් හොඳ site එකක් ගැන සම්පූර්ණ review එකක්. අදට මේ වීඩියෝ එක සමගන්න යාළුවනේ මේ වගේම අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු. සියලු දෙනාටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.